හැමෝටම සුබ දවසක් වේවා. චිකෝ එක YouTube නාලිකාවට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා බිත්තර දමන ගංකිකිලියන්ට හදලා දෙන්න පුළුවන් සුපිරිම කෑම එකක් ගැන. ඉතින් මේක අපේ සත්තුන්ටත් අපි දෙනවා. ඒක නිසා තමයි අපි ඔයාලටත් මේ විදිහට හදලා දෙන්න කියන්නේ. අපි මේ කෑම එක හදලා අපේ සත්තුන්ට දෙන විදිහ බලා ගන්න පුළුවන් වීඩියෝ එක අන්තිමේටම. ඊට කලින් මම ඔයාලට මේ කෑම එක හදා ගන්න විදිහ පැහැදිලි කරලා දෙන්නම්. අපි මේ කපන්නේ ලීක්ස් කොළ. අපි මෙහෙම කොළ කපලා දෙන්නේ අපතේ යන ප්‍රමාණය ගොඩක් අඩු කරගන්න. එතකොට සත්තු ආසාවෙන් කනවා මෙහෙම කොළ කපලා දුන්නාම. ඔය සත්තුන්ට මෙහෙම කොළ ಜಾති දෙනවා නම් අනිවාර්යෙන්ම අපි මේ පෙන්වන විදිහටම හීනිවට කපලා දෙන්න. එතකොට අපතේ යන ප්‍රමාණය ඇත්තටම අඩුයි. ඉතින් ඔයාලට මෙහෙම ලීක්ස් කොළ, එතකොට ගෝවා කොළ, රාඹු කොළ මේ වගේ දේවල් ඔයාලට ගන්න පුළුවන් ඔයාලගේ ගමේ තියෙන එළවලු කඩේකින්. අපිත් මේ ලීක්ස් කොළ, රාඹු කොළ ගන්නේ එළවලු කඩේකින්. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගමේ තියෙන කඩේකට ගිහිල්ලා කතා කරලා අයින් කරන දේවල් ටික ගන්න. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එහා පැත්තේ notification bell එකත් ඔන්න එකේම තියාගන්න. ඔයාලට තව දෙයක් කියන්න ඕන. අපි සත්තු හදන්නේ අඩනිදෙලි ක්‍රමයට. අඩනිදෙලි ක්‍රමයට හදලා අමතර ආහාර වේලක් විදිහට තමයි අපි මෙහෙම කෑම එකක් හදලා ගම් කුකුල්ලුන්ට ලබා දෙන්නේ. ඔයා ගම් කුකුල්ලු හදනකොට අඩනිදෙලි ක්‍රමයට හදන්න නැතුව කූඩුව ඇතුළෙම තියලා හැදුවොත් ඔයාට කඩෙන් කුකුල් කෑම ගෙනත් දෙන්න වෙනවා. මොකද මෙහෙම කොළ වලින් සත්තුන්ගේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සපිරෙන්නේ නැහැ. ගොඩක්ම වියදම අවම කරගන්න තමයි අපි මෙහෙම කෑම එකක් හදන්නේ. ඔයත් ගම් කුකුල් පාලනය කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අඩනිදෙලි ක්‍රමයට ගම් කුකුල්ලු ඇති කරන්න. එතකොට සත්තුන්ගෙන් බිත්තර ප්‍රතිශතයත් හොඳට ලැබෙනවා. ඔන්න අපි දැන් ලීස් කොළ ටික කපාගෙන ඉවරයි. අපි ඊට පස්සේ කපා ගන්නවා මුගුණු වෙන්න කොළ. ඉතින් මුගුණු වෙන්න කොළ කපද්දිත් ගොඩක් හීනියට තමයි අපි කපා ගන්න ඕන. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපි මොන වගේ ප්‍රමාණයකින්ද කපා ගන්න කියලා. ඔයාලත් මේ විදිහට හදනකොට කෑම එක වීඩියෝ එක බලාගෙනම හදා ගන්න. ඉතින් ඔයාලගත් බිත්තර දාන ගම් කුකුල්ලු ඉන්නවා නම් ඒ කට්ටියගේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සපුර ගන්න පුළුවන් BSF කීටයගෙන්. ඉතින් මගේ channel එකේ මම දාලා තියෙනවා වීඩියෝ එකක් BSF කීටය කොහොමද හදාගන්නේ කියලා. ඉතින් සරල ඇටවුමක් තමයි හදන්න තියෙන්නේ. ඒ වීඩියෝ එකත් ගිහිල්ලා අනිවාර්යයෙන්ම බලන්න. වඩ ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එකත්. ඉතින් BSF කීටයත් සත්තුන්ට ආහාරයක් විදිහට දීලා මේ විදිහට අමතර ආහාර වේලක් විදිහට මෙහෙම කෑම එකක් හදලා දීලා සත්තු හොඳ නිරෝගීමත්ව හදා ගන්න පුළුවන්. වියදම සෑහෙන්නම අඩු කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම කෑම එක හදලා දෙනවා කියන්නේ වියදමක් ඇත්තෙම නැති තරම්. ඉතින් ඔයත් ගම් කුකුල් පාලනය කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයාට හොඳ නිරෝගීමත් ගම් කුකුල් පැටවු අවශ්‍ය වෙනවා නම් මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. මේ නම්බර් එක මගේ. ඔයාලට ගම් කුකුල් පාලනය සම්බන්ධ මොන හරි ගැටලුවක් තිබ්බොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට දාන්නත් අමතක කරන්න එපා. අපි දැන් ලීස් කොළයි මුගුණු වෙන්න කොළ ටිකයි කපාගෙන ඉවරයි. අපි දැන් කෑම එක හදමු. අපි කපාගත්ත කොළ ටික මුලින්ම බේසමකට මෙහෙම දාගන්න ඕන. අපි මේ කෑම එක හදන්නේ සත්තු 7 දෙනෙකුට. ඉතින් ඔයාලා ළඟ ඉන්න සත්තු ප්‍රමාණය බලලා සත්තු කන විදිහ බලලා මේ කෑම එක හදලා දෙන්න. ඔන්න අපි සත්තුන්ට අවශ්‍ය ප්‍රමාණයෙන් අපි කොළ ටික දාගත්තා. අපි මේකට දැන් එකතු කරන්න ඕනේ රයිස් පොලිස්. ඔයාලා මේ කෑම එක හදනකොට ඔයාලට පුළුවන් මේකට එකතු කරන්න තව හුණු සහල්, වී, බඩිරිඟු ඒ වගේ දේවල් එකතු කරන්න පුළුවන්. ඉතින් අපි කපාගත්ත ලීක්ස් කොළ වල වතුර ගතිය තියෙන නිසා අපි මේකට වතුර එකතු කරන්නේ නැහැ.
වතුර ගතිය වැඩි වුණොත් සත්තුන්ට සෙමෙන්න පුළුවන්. ඒක නිසා මේක වතුර ගතිය අඩු වෙනකම්ම රයිස් පොලිස් දාලා ඔයාලා හොඳට කලවම් කරගන්න ඕන. ඔන්න අපි දැන් කෑම එක හදාගෙන ඉවරයි. අපි දැන් සත්තුන්ට දීලා බලමු මෙයාලා කොහොමද මේක කන්නේ කියලා. ඉතින් මේ සත්තු ටිකට පොඩි කාලේ ඉඳන්ම අපි කඩෙන් කෑම ගෙනත් දීලා නැහැ. අපි හදලා දෙන්නේ මේ විදිහටම තමයි. ඉතින් මේ සත්තුන්ගේ බිත්තර පේසතියත් හොඳම මට්ටමේ තියෙනවා. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ එකම එක දෙයයි, ගංකු කුල්ලු හදනවා නම් පුළුවන් තරම් වියදම අඩුවෙන් හදන්න. ඔයාලට හොඳ ලාභයක් මේ ගංකු කුල්ලුන්ගෙන් ලබා ගන්න පුළුවන්. හැබැයි ඔයා කඩින් කුකුල් කෑම ගෙනල්ලා සත්තුන්ට දුන්නොත් ලාභයක් නම් ගන්න බෑ කොහොමඩවත්ම. ඔයාලට දැන් පේනවා ඇති මේ සත්තු කොච්චර ආසාවෙන්ද මේ කෑම කන්නේ කියලා. ඉතින් අපේ සත්තුන්ට දෙන විදිහ අත්හදා බලලා තමා අපි ඔයාලටත් කියන්නේ ඔයාලගේ කුකුල්ලුන්ටත් මේ විදිහට කෑම එක හදලා දෙන්න කියලා. දැන් ඔයාලටම පේනවා ඇති මේ සත්තු කොච්චර ආසාවෙන් මේ කෑම කනවද කියලා. ඉතින් ඔයාලා ළඟ ඉන්න ගම් කුකුල්ලුන්ට මේ විදිහටම කෑම වට්ටෝරුවක් හදලා දෙන්න. එතකොට ඔයාලට පුළුවන් වියදම සෑහෙන්නම අඩු කරගන්න. අපි ළඟ ඉන්න ගම් කුකුල්ලු ඔක්කොටම අපි මේ විදිහට තමයි කෑම එක හදලා දෙන්නේ. ඉතින් මගේ channel එකේ මම දාලා තියෙනවා ගම් කුකුල්ලුන්ට හදලා දෙන කෑම වට්ටෝරු ගොඩක්. ඉතින් ඒ ඔක්කොම ගිහිල්ලා බලන්න. ගම් කුකුල් පාලනය කරන ඔයාට ගොඩක්ම වැදගත් වෙන මේ වීඩියෝ ඔක්කොම. සමහර කට්ටිය කියනවා ගම් කුකුල් පාලනය කරන එක පාඩුයි කියලා. ඒ පාඩු වෙන්නේ කඩෙන් කුකුල් කෑම ගෙනල්ලා මේ සත්තුන්ට දුන්නොත් විතරයි. අපි මේ කියලා දෙන විදිහට ගම් කුකුල් පාලනය කරොත් අනිවාර්යයෙන්ම ලාභ ගන්න පුළුවන් ඔයාලට. මම ඔයාලට දැන් පෙන්නන්නම් මේ කට්ටියගෙන් දවසක් ඇතුළත අපි ගත්ත බිත්තර. ඉතින් අපේ ගම් කුකුල්ලුන්ට කෑම විදිහට වට්ටක්ක කොලක් දෙනවා. ඒ වට්ටක්ක කොළ වලින් හදන වීඩියෝ එකකුත් මම දාලා තිනවා මගේ channel එකේ. එකත් ගිහිල්ලා බලන්න. මේ තියෙන්නේ ගම් කිකිලියෝ 6 දෙනෙක්ගෙන් දවසක් ඇතුළත වැටෙන බිත්තර. ඉතින් ඔයා ගම් කුකුල්ලු 100ක් වගේ හැදුවොත් මේ මම කියලා දෙන විදිහට ඔයාට හොඳ ලාභයක් ගන්න පුළුවන්. මෙහෙම කිකිලියෝ බිත්තර දාන්නේ කඩේ කුකුල් කෑම දීලා නෙවෙයි. අපිම හදාගන්න කෑමකින් තමයි මේ විදිහට බිත්තර දාන්නේ. ගම් කුකුල් පාලනයේදී ගොඩක්ම වියදම් යන්නේ කඩේ කෑම වලට. ඉතින් කඩේ කෑම අපි නවත්තලා මේ විදිහට කරගෙන ගියොත් හොඳම ලාභ ගන්න පුළුවන්. ඉතින් සුවන් රැකියාවක් විදිහට ඔයා ගම් කුකුල් පාලනය කරන කෙනෙක් නම් අද මේ විදිහට අත්හදා බලන්න. දැන් ඔයාලට මේ පේන්නේ ගම් කුකුල්ලුන්ටම අපි කෑම හදන්න හදපු වට්ටක් අවල්. ගම් කුකුල්ලුන්ට වගේම තාරාවන්ටත් මේ විදිහට කෑම එක හදලා දෙන්න පුළුවන්. මේ මම ආසාවට ගෙනාවු තාරාව දෙන්නේ. ඉතින් මේ කට්ටියටත් අපි ගම් කුකුල්ලුන්ට හදලා දෙන කෑම එකෙන්ම තමයි දෙන්නේ. ඉතින් ඔයාට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. සබස්ක්‍රයිබ් කරන්න. එහා පැත්තේ නොටිෆිකේෂන් බෙල් එකත් ඔන්න එකේම තියාගන්න. ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම ජය වේවා.